ජීවිතේ ඔබ සතුටින්ද ජීවත් වෙන්නේ කියන ප්‍රශ්නය කවුරු හරි ඔබෙන් ඇහුවොතින් ඔබ දෙන පිළිතුර මොකක්ද? ඒ දෙන පිළිතුර ඇතුලෙම සංසන්දනයක් තියෙනවා. මට මේ දේ නැති නිසා, තව කෙනෙකුට ඒ දේ ඇති නිසා මම අසතුටින්, මම සතුටින් ජීවත් වෙන්නේ නැහැ. එනිසා ප්‍රියාදර සහෝදර සහෝදරියනි, බොහෝ වේලාවට ජීවිතේ අපි සන්තෝෂයෙන්ද දවස ගත කරන්නේ, ජීවිතය ගත කරන්නේ කියන ප්‍රශ්නය අපිම නිර්ණායකයක් දාගෙන තියෙනවා. මට මේ දේ තියෙනවා, මට මේ දේ නැහැ, ඒ නිසා මම සතුටින් නෙමෙයි ඉන්නේ කියන කාරණාව. ස්වාමින් වහන්සේ මතක් කරනවා, ඔබ අනෙක් කාව මනින ඒ මිනුම් දණ්ඩ තුලම ඔබ නතර වෙලා ඉන්නවා නම් ජීවිතේ අපි තවමත් ස්වාමින් වහන්සේව හමු වෙලා නෑ. ඒ නිසා ස්වාමින් වහන්සේට යාඥා කරමු. උන්වහන්සේ මතක් කරන ඒ සුභාරංචිය තුල ඒ තමයි අපි දෙවිඳුන් තුල නම් උන්වහන්සේ නිරන්තරයෙන් උන්වහන්සේගේ ආදරයේ මිනුම් දණ්ඩ තුල අපිව නතර කරනවා..